හැලෝ, ලස්සනම ලස්සන බෙඩ් ෂීට්ස් වගයක් පෙන්නන්නද ඔයගොල්ලන්ට. ඔහොමම ඉන්න. මෙන්න බලන්න. මං ගාව හතරක් තියෙනවා බෙඩ් ෂීට්ස්. ඒගොල්ලෝ මට එවලා තියෙනවා. ඕගොල්ලොත් එක්කම තමයි මං දැන් අන්පැක් කරන්න හදන්නේ. අපි බලමු ලස්සනයිද කියලා. මෙන්න බලන්න එකක්. මේ ලබුබු. මේවා මේ මගෙන් අහලා එවපුවා. මොනවද එවන්න ඕනි කියලා එයා ඇහුවා මගෙන්. ඊට පස්සේ මට සිලෙක්ට් කරගන්න අයිටම්ස් වගයක් එව්වා. මං ඉතින් සිලෙක්ට් කරලා යවුවා. මේ තියෙන එකක්. හරිද? අනික් එක මෙන්න මේක. මේ තියෙන්නේ තව එකක්. මේකත් ලබුබු එකක්. මට ඒ ටික දැක්කම, මේ ලබුබු එකක් දැක්කම මට ආස හිතුණා. තව එකක් තියෙනවා. එහෙනම් අපි දාලා බලමු බෙඩ් ෂීට්ස් ටික කොහොමද තියෙන්නේ කියලා. මැටීරියල් එක නම් සුපිරි, හොඳටම තියෙනවා මේ බලන්න. සාමාන්‍ය කඩේ ගන්නවට වඩා හොඳටම මැටීරියල් එක තියෙනවා. මම දැන් එකක් පෙන්නුවා නේ, මේ අනික මං ගාව හතරක් තියෙනවා. හතරම දාලා පෙන්නන්නේ නෑ, මං ෆොටෝස් දාන්නම්. මේක දාමු. දැන් මම මේ පෙන්නනවා වගේ ඔයගොල්ලෝ බලාගෙන යන්න මේගොල්ලන්ගේ මේ මැටීරියල් එක ඇත්තටම හොඳ ක්වොලිටි එකට තියෙනවා. ඒ කියන්නේ මම මැටීරියල්ස් වල නම් දන්නේ නැහැ. ඔයාලා ඒගොල්ලන්ට කෝල් එකක් දෙන්න මම මේ දාලා තියෙන නම්බර්ස් වලට. ඒගොල්ලන් කෑෂ් ඔන් ඩෙලිවරිත් කරනවා. නම ඒගොල්ලන්ගේ කාලි ෆැෂන් ඩිසයින්. ප්‍රයිසස් විදිහට තියෙන්නේ සිංගල් බෙඩ් ෂීට් එක කොටු උරත් එක්ක 1000යි. එතකොට ඩබල් බෙඩ් ෂීට් එක කොටු උර දෙකත් එක්ක 1300යි. එතකොට ට්‍රිපල් බෙඩ් ෂීට් එක කොටු උරත් එක්ක 1700යි. ඒගොල්ලන්ගේ කිං සයිස් එක ඊට වඩා තව රුපියල් 200ක් 300ක් වැඩි වෙනවා කියලා තමයි කිව්වේ. ඉතින් මේ බලලා ගන්න ඇත්තටම ස්මෝල් බිස්නස් කරන කෙනෙක් ඒගොල්ලන්ට ඉතින් අපි උදව් කරන්න ඕනේනේ. මගේ මේ වීඩියෝ එක දැකලා යන කෙනෙක් ඉන්නවා නම් එයාට කියන්න වීඩියෝ එක බලලා ආවේ කියලා. එතකොට එයා ලස්සනට කරලා දෙයි. මගේ මේ බෙඩ් ෂීට් ටික ඔක්කොම කරලා දුන්නේ මට කස්ටමයිස් විදිහට, මට ඕන විදිහට තමයි කරලා දුන්නේ. මට එයා කොටු උර හතරක් එක්ක තමයි මේක කරලා දුන්නේ. මම එහෙම ඉල්ලුවේ. ඉතින් අපි සපෝට් එකක් දෙමු. මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයා මේ දාන කන්ටැක්ට් නම්බර් එකට ගිහිල්ලා ඒගොල්ලන්ව කන්ටැක්ට් කරගන්න. හරිම අඩුවට කඩේ තියෙනවට වඩා ලස්සන බෙඩ් ෂීට්ස් ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න හොඳ ඩිසයින්ස් තියෙනවා. ඉතින් සපෝට් එකක් විදිහට උදව් කරගෙන යන්න. බයි බයි.